Hi guys, සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් SL Travel Guide ඒ වගේම තමයි ඔස්ට්‍රියා රූ පේජ් එකෙන් අදත් ඔයාලට විශේෂ දෙයක් පෙන්වන්න යනවා. ඔස්ට්‍රියාවේ තියෙන අර කියමනක් තියෙනවා අපේ කියවීමෙන් මිනිසා සම්පූර්ණ කරයි කියන එක. ඉතින් ඒක මම ඔයාලට අද පෙන්වන්න යන්නේ ඔස්ට්‍රියාවේ ධ්‍යානවල තියෙන විශේෂ දෙයක් එක්ක. මේ කන්සෙප්ට් එක තමයි ස්ට්‍රීට් ලයිබ්‍රරි කියන කන්සෙප්ට් එක. ඉතින් මේ පබ්ලික් මේ වගේ ප්‍රසිද්ධ තැනක මේ වගේ වීදුරු බොක්ස් එකක් ඇතුලේ මේ විදිහට පොත් දාලා තියෙනවා. මෙතන තියෙන විශේෂත්වය තමයි දැන් උදාහරණයක් විදිහට මං ගාව පොතක් තියෙනවා නම් මට මේකට පොතක් ගෙනත් දාලා මෙතන තියෙන පොතක් මට අරන් යන්න පුළුවන් මං කැමති පොතක් තියෙනවා නම්. ඉතින් මෙතන තියෙන විශේෂත්වය ඒක තමයි. හුඟක් අය මෙතෙන් එනවා අවශ්‍ය පොතක් තියෙනවා නම් බලලා අරන් යනවා. ඉතින් ඔයාලටත් මම පෙන්වන්න ඕනකම තිබ්බේ ලස්සන රටක සුන්දර මිනිස්සු ජීවත් වෙන රටක මේ වගේ සුන්දර දේවල් නිර්මාණය වෙනවා ලෝකේ. ඉතින් ඒ සුන්දර නිර්මාණය ඇතුලේ මිනිස්සු ඉතාමත් වටිනා කියන නිර්මාණ එළියට දෙනවා, සමාජයට දෙනවා. ඉතින් හොරු නෑ, පොත් හොරකම් කරන්නේ නෑ. ඒක තමයි මෙතන තියෙන විශේෂත්වය. මට ඒක තමයි ඔයාලට පෙන්වන්න ඕනකම තියෙන්නේ. මොකද ඇත්තටම මිනිස්සු අවංක වුණොත්, ආදරණීය වුණොත්, සුන්දර වුණොත් මේ වගේ ලස්සන සුන්දර නිර්මාණ මේ ලෝකෙට බිහි කරන්න පුළුවන්. ඒක තමයි මට අද ඔයාලට පෙන්වන්න ඕනකම තියෙන්නේ. ඉතින් මං ඔයාලට පෙන්වන්නම් මේක ඇතුලේ තියෙන දේවල් ටික. මෙහෙම ඇතුලේ මේකේ පොත් තියෙනවා එක එක ජාතිය පොත්. තමන්ට කැමති පොතක් මෙතන තියෙනවා නම් අනිවාර්යෙන් අරන් යන්න පුළුවන්. මේක තමයි ඉතින් මට පෙන්වන්න ඕනකම තිබ්බේ අද දවසේ ඔයාලා හැමෝටම. සුන්දර ඔස්ට්‍රියා වියානා.